හරි ගියා. ඉතින් ඔන්න අපේ අම්මා YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අපේ අම්මගේ නේද කැප් එක දාලා ඉතින් අපිට තේ එක හදන්න ඉතින් ඉස්සෙල්ලම ඕන වෙනවා හිස් කෝපයක්. නැත්නම් දාන්න වෙන්නේ බිමට. ඉතින් මේ කෝපෙට තමයි අපි තේ එක හදලා දාන්නේ. අපිට ඕන ඉස්සෙල්ලා සීනි. ඊට පස්සේ අපි මේ ජග් එකට දාගත්තා මේ තේ කොළ. ජග්. හරි ඊට පස්සේ ඉතින් මේ තේ කොළ ටික හොඳට තියෙනවා බලන්න. ඉතින් මේ තාම ඉතින් වතුරක නටනවා. ඇත්තටම තාම වතුරක නටනවා. මං හිතන්නේ එයාලා තේ හදන්න නෙමෙයි වතුර ගෙනත් තියෙන්නේ වතුරක බැහැලා නාන්න. තාම එච්චර ලොකුයි කලේ. හරි හරි ඒ ගැන හරි. දැන් අම්මයි ළමයි ටික කො? මට තාම ළමයි නැහැ. ඔව් නෑ නෑ. ඔයාට තාම බඳින්න බෑනේ ඔයාට තාම 27. මේ දැන් අපි තේ කොළ ටික ජග් එකට දාගෙන තියෙන්නේ. වතුර එක නටනවා. මමයි පුංචි කේතලේ මහත්තයා ඉතින් මෙන්න මගේ කට මෙන්න මගේ අත කියලා තමයි කියන්න වෙන්නේ. ඉතින් සීනි ටික දාගන්න කලින් අපි ජග් එකට තේ කොළ ටික දාගෙන තියෙන්නේ. වතුර ටික නැතුවහම අපිට මෙතන ගොටු නැහැ. ඇත්තටම කියනවා නම් ගොටු නැති නිසා. ඔව්. ඉතින් ඒ ටික දාගෙන සීනි දාලා කවලම් කරලා මෙන්න මේ ලස්සන අපේ ඩයමන්ඩ් පීරිසියට දාලා අපි ගිහින් දෙනවා. ඩයමන්ඩ් ඕක දැන් ඉතින් උත්සාහනෝ. කප් එකට දාලා අපි මේක ගිහින් දෙනවා අපේ ප්‍රින්සිපල් සර්ට. හරිනේ. කට්.